හරි අපි දැන් හැඳැල්ලු ටික ඔක්කොම බැදගත්ත දැක්ක පේනවද? ඒකට සද්ද වෙන කරුස් කුරුස් ගාන. Hi guys, welcome to my YouTube channel. මම අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ රසම රස කෑමක් හදාගන්න විදියක්. ඒ ඇත්තටම හැඳැල්ලු කියන්නේ එහෙම නැත්නම් අපි කියන අමුහාල් මැස්සෝ කියලා. මම කලින් දවසේ මේ වගේ මේ හාල් මැස්සෝ සුද්ධ කරලා විනාකිරි ලුණු ගම්මිරි සහ කහ දාලා ඒදලා ෆ්‍රිජ් එකේ දාලා තිබ්බා. මං ඉතින් දවසක්ම තිබ්බා. එහෙම නැතුව දවසක්ම තිබ්බේ නැතුණත් පැය දෙක තුනක් විතර පොඩක් ඒදිලා එන්න ඒකට හොඳට මේවා අල්ලන්න මේ තිබ්බනම් ඇති. මේකද හරි රසයි මේක මිනිස්සු කිරිටත් හදනවා මිරිසටත් හදනවා. ඒ වුණාට මම මේක පෙන්නනවා ඔයගලන්ට මම කොහොමද මේක තෙල් දාලා හදන්නේ කියලා. ඒකට මම මේ වගේම හාල් මැස්සෝ මෙතන මං හිතන්නේ කිලෝ එකක් විතර තියෙනවා. ඊට අමතරව මම දිගට කපාගෙන තියෙන අම්මිරිස් ඒ වගේම ටිකක් ලොකුවට ලුණු කපලා දෙහි තියෙනවා. ලුණු මේක බෙද ගන්න තෙල් අවශ්‍යයි. මම නම් ඉතින් පාවිච්චි කරන්නේ කොකනට් ඔයිල්. ඇත්තටම මේ රටේ ගණන්ම තෙල් එක තමයි කොකනට් ඔයිල් එක. ඇත්තටම සෞඛ්‍ය සම්පන්නව හදලා තියෙන දෙයක් තමයි කොකනට් ඔයිල් කියන්නේ. ඒ කියන්නේ රසායනික ද්‍රව්‍ය දාලා නැහැ. ඒක තෙල් බවට පත් කරන්න. ඒකයි ඒක මිදෙන්නේ. ඉතින් ඔයාලට කොකනට් ඔයිල් නම් ලංකාවේ ඕනම තරම් තියෙනවා. එහෙම නැති වුණොත් එළවලු තෙල් වගේ දෙයක් ගත්තට කමන්නේ මේක බැද ගන්න. ඒ වගේම මම මෙහෙම තෙල් හැන්දකුයි තෙල් බහින්න බැද්දට පස්සේ ඒ ඔක්කොම රෙඩි කරලා තමයි මේක කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් මේක හොඳට තෙල් එක රත් වෙන්න ඕන. රත් වුණාට පස්සේ ගොඩාක් මාළු දාගන්න එපා එකපාරට. එතකොට කැඩෙනවනේ ඒක ගුලි වෙලා වගේ. දැන් මේක බැදෙනකොට හරි පරිස්සමෙන් තමයි මාළු මෙහෙම අත ගන්න ඕන. වැඩි අත ගන්න යන්න එපා තද කරගෙන. එතකොට මාළුවක් කැඩෙනවා කුඩු වෙනවා. ගොඩක් සමහර අය මම දැක්කෝ කියනවා ඒගොල්ලෝ මේ වගේ මේක ඒදලා ඊට පස්සේ නිකන් ඒක බැටර් කරනවා. බැටර් කරලා බදිනවා. ඒ කියන්නේ පාම් පිටි මිශ්‍රණයකට වගේ උබලා මේකත් මේවා කරනවා. හැබැයි මේව කරලා බලන්න මේක හරි රසයි. මේක හොඳට මේ බැදෙනවා කරුස් කුරුස් දාලා කන්න පුළුවන්. හරිම රසයි මේ ක්‍රමය. ඔයගොල්ලෝ බලන්න කොහොමද කියලා. හරි පරිස්සම මේක පුපුරනවා. මේ කවර වෙන පොඩක් මේකත් කියලා ගන්න නැත්නම් ලුණුට එහෙම තෙල් මිදෙන්නේ නැහැ. මේ බන් තාම හරියට බැදිලා නැහැ. තව ටිකක් බ්‍රවුන් පාට වෙන්න තමයි මේක බැද ගන්න ඕනේ. ඒක තමයි ඇතුළට කරුස් කුරුස්ට තියෙන්නේ. තෙල් විසි වෙනවා දැක්කද? හරි පරිස්සමෙන් මූණ ලං කරගෙන මේක හදන්න යන්න නම් එපා. දැන් නම් ඇතිදයි. මේක ගැඹුරු තෙලේ හදනවා වගේම ඕනනම් ඕගලන්ට මේ තියෙන ලස්සන පාට එයා ෆ්‍රයි එකකට දාන්නත් පුළුවන්. හැබැයි ඉතින් එයා ෆ්‍රයි එකකට දානවා නම් මේක චුට්ටක් අර ස්ප්‍රේ තියනවා නම් ඔයිල් ස්ප්‍රේ ඒ වගේ ස්ප්‍රේ කරන්න ඕන ඔයිල් ටිකක්. නැත්තම් ඉතින් මේ වගේම හොඳම රසට එන්නේ නැහැ. පේනද මේ ලස්සනයි නේද පාට. ඒක හරි රසයි. මොකද මම මේ ටික ඔක්කොම බෙද ගන්නකම්. යා ෆ්‍රයි එකට දානවා නම් මෙන්න මේ වගේ මේ ඔයිල් ස්ප්‍රේ
එකක් තියෙනවා නම් ඒක මේ කියන මාළු ටිකට ස්ප්‍රේ කරන්න ඕන ඔය. ඊට පස්සේ යා ෆ්‍රායි එකට දාන්න. හරි අපි දැන් හැඳැල්ලු ටික ඔක්කොම බැදගත්ත දැක්ක පේනවද? ඒකට සද්ද වෙනවා. කරුස් කුරුස් ගන්න. හපනවා. දැන් අපි මේකට අපි අර කපාගත්තු ලුණු ටිකයි අම්මිරිස් ටිකයි දාගන්නවා. දාගෙන මේකට ලුණු ටිකක් දාගන්න ගොඩාක් ලුණු දාගන්න එපා. මොකද හැඳැල්ලෝ එකේ ලුණු දාලා තියෙනවානේ. ඒක හොඳට ලුණු රහ තියෙනවා. දැන් මේකට හොඳට දෙහි ටික මිරික ගන්න. දැන් මේක හොඳට දෙහි එක කලවම් කරගන්න. කලවම් කරලා කෑම මේසෙට අරිනකොට තමයි අපි හැඳැල්ලු මේකට මික්ස් කරගන්න. නැත්නම් අරක පෙඟෙනවා. බලන්න කොහොමද කියලා. මම මේකෙන් ටිකක් මික්ස් කරගත්තා. මොකද අපි තාම කන්න රෙඩි නැහැ. ඒ නැත්තම් මේක ඔක්කොම ටික මික්ස් කරගත්තොත් දැන් පෙඟෙයි නිසා තමයි මම මෙහෙම ටිකක් විතරක් ඕගලන්ට පෙන්නන්න මික්ස් කරලා ගත්තේ. දැන් මේක ඇත්තටම හැඳැල්ලු සම්බෝලයක් වගේ. හරිම රසයි. මේක බයිට් එකටත් හොඳයි. මේ ඒ වගේම බත් එකත් එක්ක කන්න හරිම ෂෝක්. ඕගොල්ලොත් එහෙනම් මේක හදලා බලලා